රුපියල් 19500ක් වටින ගේමින් ටේබල් එකක් ෆ්‍රී දෙන අපේ සුපිරිම සුපිරි ගේමින් බිල් එක. MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න යාළුවනේ වෙල්කම් කියලා පිළිගන්නවා ඔන්න MD Computers. අදත් අපි අරන් ඉන්නේ ඔයාලට ලංකාවේ ඉතින් අසම සම ඔෆර් එක තවත් බිල්ඩ් එකක්. ඉතින් මේ අරන් ඉන්නේ ඔයාලට full brand new බිල්ඩ් එකක් DDR5 බිල්ඩ් එකක්. ඉතින් මේ බිල්ඩ් එකට යාළුවනේ මෙන්න මේ ඔයාලට ඒ වෙලාවට පොඩ්ඩක් මම ඩිස්ප්ලේ කරන්නම්. Descus brand එකේ GT 08 F5 කියන ගේමින් ටේබල් එක ඔන්න ඔයාලට මේ බිල් එකට ෆ්‍රී ලැබෙනවා. රුපියල් 19500ක් වෙනවා. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 20000ක ඔෆර් එකක් තමයි මෙතනදී ඔයාලට යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ බිල් එක යාළුවනේ ඔයාලට ඉතින් ගේමින් වලට හොඳට යූස් කරන්න පුළුවන් බිල්ඩ් එකක්. මොකද DDR5 යන්නේ ඉතින් මේ දවස්වල පොඩ්ඩක් DDR5 වල ගාන ටිකක් ඔයාලා දන්නවනේ RAM වල එහෙම කොහොමද තත්ත්වය කියලා. ඉතින් ඔයාලා හොයනවා නම් රුපියල් ලක්ෂ 5කට අඩුවෙන් 4.50ක් ඒ වගේ ගාණන් මැද්දේ බිල් එකක්. ඉතින් මේක තමයි ඔයාලා හොයන හොඳම බිල් එක. මේ බිල් එකට ඉතින් අර මම කිව්ව Descus ගේමින් ටේබල් එක ඉතින් ඔයාලට ඔන්න ෆ්‍රී ලැබෙනවා. ඉතින් රුපියල් 20000ක ආසන්න ඔෆර් එකක් ඉතින් මේ ලැබෙන්නේ. ඉතින් යාළුවනේ මේ බිල් එක සාමාන්‍යයෙන් ඉතින් 1080p ගේමින් වලට තමයි සෙට් වෙන්නේ. මොකද මේකට අපි දාන්නේ GeForce RTX 5050. ඉතින් ඔයාලට 5050 සෙට් නැත්නම් 5060 යන්න පුළුවන්. එහෙම වෙනස් කරා කියලා මේ ඔෆර් එක නැති වෙන්නේ නැහැ. ඒක ඔයාගේ කැමැත්ත. ඉතින් අර මේකේ දෙන හැමදේම ඉතින් වෙනස් කරන්න බෑ. ඒ ගැන ඔයාලා තොරතුරු MD එකට එක කෝල් කරලා ඒක දැනගන්න පුළුවන්. බොහෝ වෙලාවට අප්ග්‍රේඩ් එකට යන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේක අපි යූස් කරන්නේ ඉතින් මේක බිල්ඩ් කරන්නේ i5 12 gen processor එක යූස් කරලා තමයි මේක බිල්ඩ් කරන්නේ. ඉතින් i5 12400 onboard graphics include වෙන processor යාළුවනේ ටිකක් මේ තියෙන chips ප්‍රශ්නත් එක්ක ලොකු ගාණක් වෙනවා. ඉතින් මේක 67500ක් වගේ වෙනවා මේ processor එක. ඉතින් අර අපි ගත්තොත් එහෙම AMD තවත් ටික කාලෙකින් ඔය ගානටම යනවා. ඉතින් දැන් ඔය පරණ ස්ටොක් සහ ඔය තියෙන ඒවා ඔක්කොම ඔය ගානට යනවා. දැනටත් ඔය ලංකාවේ ඔය i5 12 gen F එකක් තියෙනවා පරණ ස්ටොක් එකක් යන. ඕකත් යාළුවනේ ස්ටොක් අවුට් වුණාම ඕකත් සාමාන්‍යයෙන් 55කට විතර වගේ යනවා. ඉතින් ලේසි නෑ 12 gen build හදන්න. ලබන අවුරුද්ද එක මේ 26 අප්‍රේල් වගේ වෙද්දී AMD සැලකිය යුතු ප්‍රමාණයකින් ඉහළ යනවා. මොකද දැන් 12 gen එකට දෙන අවදාන අඩු වෙලා තියෙන AMD ටිකක් අඩු නිසා. ඉතින් ඔය ස්ටොක් ප්‍රමාණය ඉවර වුණාම අලුත් ඒවා මිල ඉහළ යන කතන්දරයක් තමයි තියෙන්නේ. ඉතින් ඔය Ryzen 5 7500 වගේ ඒවත් රුපියල් 70000 60000ට වගේ දැනට 40000 වගේ රේන්ජ් එකේ 50000 වගේ රේන්ජ් එකේ දින්නේ ඕවත් වැඩි වෙනවා. ඉතින් මේ අවුරුද්දේ තරම් සුබ අවුරුද්දක් නෙමෙයි යාළුවනේ. මේක එන්න වැඩි වෙනවා. මේක එන්න අඩු වෙන්නේ නැහැ. ඒ නිසා බිල්ඩ් එකක් කරන්න ප්ලෑන් එකක් තියෙනවා නම් ඔය එක කරන්න. මොකද මේ තත්ත්වය මේ අවුරුද්දේ අවසාන ලබන කාර්තුව මුල දක්වාම තියෙනවා. 27 මුල දක්වාම තියෙනවා. ඉතින් මේකට අපි යූස් කරන processor ගැන මම කතා කරා. ඉතින් Core 6ක් වගේම Thread 12ක් include වෙන processor එකක්. ඉතින් මේකේ onboard graphics තියෙන එක තමයි අපි යූස් කරන්නේ. මේකේ cooler එක විදියට අපි යූස් කරන්නේ මෙන්න මේ වගේ liquid cooler එකක්. මේක NCXC brand එකේ Kraken 240
ලික්විඩ් කූල් එක තමයි මෙතනදී යූස් කරන්නේ. ඒ වගේම මදර් බෝඩ් එකේ විදිහට MSI Pro series එකේ Pro B760MP DDR5 version එක තමයි යූස් කරන්නේ. මේකේ M.2 NVMe දෙකක් include වෙනවා. ඒ වගේම RAM slot 4යි SATA ports 4ක් include වෙනවා. ඒ වගේම මේක M.2 එකකට ඔයාලට heat sink එකකුත් ලැබෙනවා. පොඩි cooling option එකක් විදිහට. RAM විදිහට ඉතින් Corsair RAM දෙකක් තමයි යාළුවනේ යූස් කරන්නේ. මේක Corsair 16GB 5600 MHz DDR5 RAM දෙකක්. ඉතින් මේ අද වෙනකොට ජනවාරි මාසේ අන්තිම වෙනකොට රුපියල් 73000ක් තමයි මේක දකින්න ලැබෙන්නේ. මේකත් MD එකෙන් පොඩි ඔෆර් එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. මොකද මේක ගොඩක් තැන්වල බොහෝ තැන්වල රුපියල් 80000ට තමයි යන්නේ. ඉතින් මේ ස්ටොක් එක රුපියල් 73000න් ඔන්න MD එකෙන් ඔයාලට ගන්න පුළුවන් ඉක්මන් කරොත් එහෙම. මොකද එතරම් තව රුපියල් 14000ක් විතර වාසි RAM දෙකටම ඔයාට. ඊළඟට මේ ග්‍රැෆික් කාඩ් එකේදී මෙන්න මේ Asus brand එකේ GeForce RTX 5050 තමයි යූස් කරන්නේ 8GB කාඩ් එක. ඉතින් මෙතනින් ආට පොඩි අප්ග්‍රේඩ් එකක් ඕන නම් මදි වගේ හිතනවා 5060 ට යන්න පුළුවන්. එහෙම නැත්නම් යූස් කාඩ් පවා තිනවා 4060. ඉතින් ඒක ඔයයි කැමැත්ත බජට් එක අනුව. ඊළඟට මේකේ Lexa brand එකේ M.2 NVMe එකක් යූස් කරනවා 512GB. ඉතින් යාළුවනේ මේ රුපියල් 14000 දාලා තිබිච්ච මේ 512GB එක දැන් 25000 ඉක්මවා ගිහිල්ලා තියෙනවා. ඉතින් chip ප්‍රශ්නෙත් එක්ක ලොකු බලපෑමක් වෙනවා storage devices වලට. ඒ නිසා අපි එක storage device එකයි යූස් කරන්නේ. power supply එක විදිහට මෙන්න මේ Thermaltake brand එකේ අපි යූස් කරනවා Thermaltake Smart 750 watt 80 plus bronze supply එකක්. මේක යූස් කරන්නේ future upgrade වලට නැත්නම් මේ graphic card එකට සාමාන්‍යයෙන් 650 දැම්මත් හොඳටම ප්‍රමාණවත්. ඊළඟට කේසින් එක විදිහට අපි යූස් කරන්නේ මෙන්න මේ Antec AX65 මේක fans 4ක් එක්ක එන ලොකු කේසින් එකක්. සාමාන්‍යයෙන් මේ වගේ බිල් එකකට හොඳ ඉඩ ප්‍රමාණයක් තියෙනවා. උඩට liquid cooler set කරගන්න පුළුවන් 240ක් අපි යූස් කරන ඉඳ කොහොමද. ඉතින් ඔයාලට මේකට ගේමින් ටේබල් එක රුපියල් 20000කට ආසන්න ගේමින් ටේබල් එක ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් මේ බිල් එක රුපියල් 4,64,500 තමයි වෙන්නේ. ඉතින් 20000ක ඩිස්කවුන්ට් එකක් වෙනවා වගේ වෙන ෆ්‍රී ඔෆර් එකක් වගේ තමයි ටේබල් එකක් ඔන්නවට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ඒකත් අරගෙනම ගෙදර යන්න පුළුවන් නිකන් හම්බ වෙන එක කියලා. ඉතින් මේ එහෙම වාල්දු කරන්න හොඳ නැහැ. ඒකත් ඔයාලට ඇවිල්ලා මේ PC එක තියන්න තරම් බරක් උසල ගන්න පුළුවන් ටේබල් එකක් තමයි ඔයාලට දෙන්නේ. ඉතින් ඒකත් මම හිතනවා ඔයාලට සෙට් වෙලා අර පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ටේබල් එකක් හින්දා. අපි මේක සෙම්බර් කරලා බලමු. ඉතින් MD computer සබ්ෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ games play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න.
sentries on the perimeter. රවියා ඔයාලගේ පහක් මාරුද? More on the first two. Start with him. On top side. Don't stay up there for long. They've got a patrol boat in the harbour. Don't get compromised. දෙහි පෙන්වන්නේ. පරි දෙහි පෙන්වන්නේ. Guys, you right? Appears they lost you, Sergeant. Don't let your guard down. Captain. Go easy with it. They lost you, Sergeant. Keep your guard up. Roger, under Bravo. Give me a sit rep. Working our way to the barge. Bury El Katana at sea. Let's get onto that barge. It's locked. On me. Laswell, we're about to board. Happy. Tell me what you find. Rog, out. Listen. Spanish. Sounds like you said. Good to go. This. That's how much.